දාන්නකෝ දාන්නකෝ වද දෙන්න ඕනේ නෑ බං. එක එක මේ බලපන් QR එක ස්කෑන් කරපු පරක්කුව බං. ඈ පේනවනේ කොල්ලනේ. අම්මට ඉතින් මෙන්න මේ සින්කන්සෙන් වගේ. එකේ කීයද කියලා. ලීඩර් බෝඩ් එකේ. ඕල් ටයිම් 31 ඈ. බොයිස් 31 ඉන්නේ ඈ. 31 ඉන්නේ කොල්ලනේ. 31 මචං 31 මැක්ස් කරා. හරිද? 94 එක. අපි N94 එක ඔන්න 6 දැම්මා. ඊට පස්සේ අපි මැක්ස් කරමු. මේක ඇවිල්ලා නම් ගයින් නම් මඩියන තියෙන්නේ. කීයක් ටෝටල් දෙනවද? ෆෝන් එකත් මැක්ස් කරා ගයිස්. ෆුට් එක කරා. අවුලක් නෑ නේ ගයිස්. ගයිස් ආ. අපි මං ටොප් අප් එක ගහමු කොල්ලනේ. අපි ටොප් අප් එක ගහමු. ඔන්න ID එක කොපි කරගත්තා. යමන්. ඔන්න ID එක පරණ නම වෙන්න ඇති පෙන්නන්නේ. ඔව් පරණ නම පෙන්නන්නේ. එක් ගානක් ගන්න එපා. ගයිස් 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 සඩපඩ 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 ගාලා ඔන්න ගන්න යන්නේ ටොප් අප් එක මචං. ඈ ජෙම් 50000ක් ගන්න යන්නේ ගයිස්. වැරදිලාවත් දැන් ඒස් කියපන් අනේ මගේ ID එක මෙතනට වැටෙන්නේ නෑ නේ කියලා ඈ. අඩෝ ඩයමන්ඩ් නම් ඊසි බං. තරු ස්ටෝර් එක තියෙනකන් එක එකාට වදින්න ඕනේ නෑනේ මම වද දෙන්න අනේ අයියේ දාන්නකෝ දාන්නකෝ වද දෙන්න ඕනේ නෑ බං. එක එක මේ බලපන් QR එක ස්කෑන් කරපු පරක්කුව බං. ඈ පේනවනේ කොල්ලනේ. අම්මට සිරි මෙන්න මේ ශින්කන්සෙන් වගේ. ඒස් ඔව් ඒ ඇකවුන්ට් එකේ මිස්ට්‍රි ෂොප් එක ඕපන් කරලා නේ තියෙන්නේ අර ඩයමන්ඩ් 10ක් දීලා. කට්ටිය ඉක්මන් කරමු ගයිස්, කට්ටිය ඉක්මන් කරමු. පළවෙනි ටොප් අප් එක හරි. හරිද? ඩයමන්ඩ් 10,000ක් ඉතාමත්ම උත්කෘෂ්ට ලෙස. ඔන්න ඩයමන්ඩ් 10,000ක් ඉතාමත්ම ඒ කියන්නේ උත්කෘෂ්ට රතු පාට ලෙස. ගෝල්ඩ් එකේ තියෙන මොකද්ද? හරි. ඉතුරු ඩයමන්ඩ් ටිකත් ගහමු නේද ගයිස්? ඉතුරු ඩයමන්ඩ් මේ මට මූ ඇහෙන්නේ නෑ නේ බං. ආ මියුට් වෙනවා. ඒ කතා. ඒ ඒස් කතා කරන්නේ නැද්ද? මං ඒස් කතා කරනවා. ආ. විෂි ඇහෙන්නේ නැද්ද විෂි? හායි. උගේ මයික් එකේ අවුලක්ද කොහෙද? කස්ටමර් එකට දාලා අලුත් මයික් එක. ඒ අලුත් මයික් ගත්තට බං අයියෝ. අඩෝ යවක් යවක්. ඔන්න බොයිස් ඔන්න බොයිස් ඔන්න බොයිස් තප්පරෙන් ටොප් අප් වැටෙන්නේ නෑ කියන කට්ටියට මෙන්න මෙන්න ප්‍රූෆ් හොඳේ. මෙන්න තප්පරෙන් ටොප් අප් වැටෙන්නේ නෑ කියන කට්ටියට ඔන්න ලයිව් ප්‍රූෆ් දීලා තියෙන්නේ. අද එවෝ ගන් ඔක්කොම මැක්ස් කරන්න තියෙනවා ගයිස්. එවෝ ගන් සෙට් එකම මැක්ස් කරන්න තියෙනවා මෙන්න. පසිදු ආයි මචං මේ බලපංකෝ ස්පීඩ් එක බං. මෙන්න ස්පීඩ් එක. මෙන්න ස්පීඩ් එක මචං. මේ ස්පීඩ් එකට ගහන්න ස්පීඩ් එකක් තියනවාද බොයිස්? ලංකාවේ ඇකවුන්ට් ගන්නවා නම් සහ ඩයමන්ඩ් ටොප් අප් කරනවා නම් මොකද්ද ස්ටෝර් එක? කමෙන්ට් එකක් දාන්න ගයිස්. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න මචං. කට්ටිය කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම මචං, කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම. ඔක්කොමල්ලා කමෙන්ට් එකක් දාමු ගයිස්. ඔක්කොමල්ලා කමෙන්ට් එකක් දාමු. මෙන්න බොයිස්, මෙන්න බොයිස්. මෙන්න මෙන්න මෙන්න. ඒ විෂි හෙලෝ. වැඩක් නෑ අලුත් මයික් ගත්තට. ඈ ඔව් අලුත් මයික් වැඩක් නෑ බං. කට්ටිය කමෙන්ට් එකක් දාන්න ගයිස්. මොකද්ද ට්‍රස්ටඩ් ඇකවුන්ට් ස්ටෝර් එක? මොකද්ද ට්‍රස්ටඩ් ඩයමන්ඩ් ස්ටෝර් එක? බොයිස් ඉතුරු ටොප් අප් එකක් ගහමු. එවෝ ගන් සෙට් එකක් තියෙනවා මැක්ස් කරන්න. එවෝ ගන් ඔක්කොම මැක්ස් කරලා ඉවෙන්ට් ඔක්කොම ගන්න යන්නේ. අපි ඉතුරු ටොප් අප් එකත් ගහමු ගයිස්. Unlock your stay for less with ගහමු ගයිස්. පට ගාලා ගහගෙන යමු මචං. පට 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 ගාලා ගහගෙන යන් ඔන්න. ගයිස් QR එක ස්කෑන් කරන්න විතරයි තියෙන්නේ ඈ. හරිම ලේසි හරිම පහසුයි. ඔන්න QR එක ස්කෑන් කරා ගයිස්. ස්කෑන් කරලා මේ මචං අඩෝ බං පැය 24 ඕනම වෙලාවක මේ වගේ ස්පීඩ් එකක් තියෙද්දි ඉතින් ආයෙ ඉතින් බය වෙන්න දෙයක් නෑ බං. සඳු ඇක්කෙන් තරු අයියා කියලා දානවා. යසයි මේ ස්පීඩ් එක බලපන් ස්පීඩ් එක. ඈ ඔයාලා ගිල්ඩ් එකේ ෆේක් ගිල්ඩ් එකක් හදලා අහුවෙන්න එපා ඉතින්. මචං රියල් එක ඉතින් මේක බං. ඉස්සර ගැරීලා වැඩ ඉන්නේ රියල් එකේ. ඈ වැඩ ඉන්නේ රියල් එකේ. වැඩ ඉන්නේ රියල් එකේ දන්නවනේ බං ඉතින් ආයේ. වැඩ මචං මගේ ඈ ඒස් නෙමෙයි සඳු. ඒස් නෙමෙයි සඳු. බොයිස් ඩයමන්ඩ් 30000ක් මචං හරි. ඩයමන්ඩ් 30000ක් හරි ඉතුරු ටිකත් ගහමුද? වැඩි කතා බතා නැතුව ඩයමන්ඩ් 50000 ගහලා දාමු නේ බං. වැඩි කතා බතා නැතුව මචං ඩයමන්ඩ් 50000 ගහලා ගියා බං. අලුත් මයික් ගත්තට මචං අපේ වොයිස් එකට ගහන්න වොයිස් එකක් නෑ බං. හරිද? අලුත් මයික් ඒත් උඹ ගත්තට ගිය තරම් ඇහෙන්නේ නෑ බං. මාව බං ඇහෙන්නේ නැත්තේ වැඩක් නෑ උඹලට ඒක කියලා. උඹලට මම ඇහෙන්න බං උඹලා කනේ තිබ්බා වගේ මං අස්සන්නද උඹලට? අනේ ආයෙ කතා කරා. ASMR වගේ බං. අඩෝ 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 අඩෝ. තරු ස්ටෝර් එකෙන් ටොප් අප් කරලා නෑ. How sad. කරලා බලන්න. ආස්ස හිතේ. ඔහොම කරාට හරියන්නේ නෑ මයික් එක. අඩෝ බලපන් බං ස්පීඩ් එක හරි බං. හරි දැන් හරි දැන් හරි. අලුත් මයික් ගත්තට වැඩක් නෑ බං. වැඩක් නෑ. නෑ බං මයික් එක බග් වෙලා. මම මේ වැඩක් මයික් එක නෑ. සෙටප් කරන්න නැතුව තමයි ගේම් එකට ඇවිල්ලා තියෙන්නේ. වැඩක් නෑ තේරුම් ගනින් අලුත් මයික් වැඩක් නෑ. අපේ සවුන්ඩ් වලට ගහන්න බෑ ඔය මයික් වලට. ඔව්. සඳුයි මේ මගේ ID එක වැරදිලා දාන්න එපා ඈ. පුළුවන් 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 දාන්න පුළුවන්. මට මේ බැංක් එකට සල්ලි දාපන්. එතකොට මං පොඩි එකක් ආවොත් එහෙම මේ හදවත් රෝගී විතරයි නැත්තේ. ඕකත් පොඩි ආවොත් එහෙම. මලකේස්. ඔව් උඹලට ඊට පස්සේ දෙසැම්බර් මාසේ වගේ වෙද්දි මගේ හදවත් රෝගෙත් එක්ක මම මැරිලා යයි යකෝ. හදවත් රෝගී. මල ගෙදරටම ගන්න පුළුවන්. මේ මගේ බැංක් එක බ්ලොක් කරාද මන් දන්නේ නෑ. මූ ගානවා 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 කියලා වා. ඒ ඇත්තටම බං මේ ඉන්කම් ටැක්ස් එකෙන් අල්ලලු. ආ. ඉන්කම් නෑ බං අවුට්කම් එකෙන් තමයි මාව අල්ලන්න තියෙන්නේ. අවුට්කම් එක කීයක් හරි දෙනවා ඉතින්. මූ මහා එපා තරමකින් මූ මේ ආදායමට වඩා වියදම් කරනවා කියලා සීන් එකක් කියයි ඈ. ආදායමට වැඩිය වියදම් කරනවා කියලා උම්මට කීයක් හරි දෙන්න ඕනේ බං. පියුමි හංසමාලික වගේ ෆයිල් උස්සන් යන්න වෙයි හතර වටේ. අම්මෝ අම්මෝ. ගෝණි එක අඩෝ තමයි මේ අහපන්කෝ, මේ අහපන්කෝ සිරාවටම බං ටොප් අප් ස්ටෝර් එකේ බං. ඒ කියන්නේ මං අපේ හින්දා නෙමෙයි කියන්නේ. කොල්ලන්ට බං පට්ට වටිනවා බං සිරාවටම. ඒ කියන්නේ පැය 24 ඕනම වෙලාවක බලපන් ගරීන එකෙන් ටොප් අප් කරනවා වගේ නේ බං. ඈ කිසිම කේස් එකක් නෑ බං. සාධාරණ ගානකට ඔයාලට ඉස්සරහට නත්තල් ඔෆර්ස් එනවා. ආයෙ සුපිරි ගිව් අවේ දෙනවා අපි. අම්බානකට ගිව් අවේ දෙනවා. කට්ටිය දන්න කට්ටිය දන්නවා. මේ ඔන්න බං ඩයමන්ඩ් 50000 ඩයමන්ඩ් බං ගහන්න එක තප්පරය යන්නේ. සල්ලි කැපිලා තප්පරයයි. හරිද? කමෙන්ට් එකක් දාමු ගයිස්. දැන් එවෝ ගන්න ඔක්කොම ටික මැක්ස් කරන්න තියෙනවා. බලමු මුලින්ම ප්‍රයිම් ලෙවල් එකේ මචං ලීඩර් බෝඩ් එකේ කීයද කියලා. ලීඩර් බෝඩ් එකේ ඕල් ටයිම් 31 ඈ බොයිස් 31 ඉන්නේ ඈ 31 ඉන්නේ කොල්ලනේ 31 ඉන්නේ ගයිස් ආ 31 ඉන්නේ මචං ඈ. ඔතෙන්ට තව එකතු වෙන්න තියෙනව නේද? බා ඔතෙන්ට තව එකතු වෙන්නත් තියෙනවනේ. ඇයි උඹේ ක්ලේම් වෙන ජෙම් ටික? ඒකත් තියෙනවා. ඔව් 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 ඔව්. මේ ඒකත් අහන්නකෝ. එකතු වෙන්න එපැයි. චැට් එකේ කොල්ලෝ ටික කමෙන්ට් එකක් දාන්න සටපට ගාලා මචං අපේ ලොකු චැනල් එකේ අපිට ලයිව් දාන්න විදියක් නෑ. ඒකේ ලයිව් ඇක්සස් අයින් කරලා YouTube එකෙන්. ඉතින් ඒක නිසා මේකෙන් තමයි දාන්නේ. ඉතින් දිගටම මේකෙන් කරන්නද? මේකෙන් අපි සිල්වර් ප්ලේ බටන් එකක් ගේමුද බං? බොයිස් එවෝ ගන්න ටික මැක්ස් කරමුද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න මේ චැනල් එකෙන් දිගටම මචං මේ ලයිව් කරලා අරකෙන් මචං වීඩියෝ අප්ලෝඩ් කරමුද? ඒක හරි ගියොත් එහෙම. කට්ටිය මොකද කියන්නේ ගයිස්? කට්ටිය ඒත් එක්කම ඉක්මනට කමෙන්ට් එකක් දාන්න මුලින්ම ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්න ඕනේ එවෝ ගන්න ටික මැක්ස් කරන්නද ඕනේ? ඉක්මනට කමෙන්ට් එකක් දාන්න ගයිස්. කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න කොල්ලෝ ටික. මචං YouTube channel එක බලන්න ඔයාලට subscribe කරන්න අමතක වෙලා ඇති. ඔයාලා හිතාගෙන ඇත්තේ මේ ඉන්නේ ගේමින් සඳු channel එකේ කියලා නෑ. මේක මිස්ටර් සඳු FF. ඉතින් මේක සඳු channel එකේ ඉන්නේ. අර channel එක නැති වෙච්ච හින්දා අපි මේකෙන් ලයිව් දාන්න පටන් ගත්තා. ඉතින් ආදරණීය ඉල්ලීමක් subscribe කරන්න අමතක වෙලා ඇති. බලන්න පල්ලෙහෙන් subscribe button එක ක්ලික් කරලා බෙල් අයිකන් එකක් ඇති. ඒක අනිවාර්යෙන්ම ඕල් දාගන්න. අපි හැමදාම ලයිව් වෙනවා රෑ 7ට. ඉතින් රෑ 7 වෙද්දි ඉතින් හැමෝම සෙට් වෙන්න ආතල් එකේ ගේම් ප්ලේ එකක් බලන්න. කුණු හරප නම් මනන් නැති. චිල් ගේම් ප්ලේ එකක් බලන්න ඔයාලා සෙට් වෙන්න. ඉතින් අපි වෙනස් වෙලා තියෙන්නේ හරිද? වෙනස් වෙන්න ඕන ඒවා. අපි වෙනස් වෙලා දැන් ලයිව් එක කරනවා දැන් මාස දෙක තුනක් විතර. අපි පිළිවෙලට ක්වොලිටි එක කරනවා නේ ලයිව් එක. කට්ටිය කමෙන්ට් එකක් දාන්න ගයිස්. එවෝ මැක්ස් කරමු කියලා කොල්ලෝ ඔක්කොම දාන්න එහෙනම් මුලින්ම එවෝ ටික මැක්ස් කරලා එමුද? කට්ටිය මොකද කියන්නේ ගයිස්? මට තියෙන ඔක්කොම මැක්ස් කරනවද? ඔව්. අට සිරි. පට්ට සිරි. ඩයමන්ඩ් මදි වුණොත් මචං ස්පොන්සර් බයි තරු ස්ටෝර්. හරිද? කටේ පොඩියක් ගන්න වනලා ගන්න වනලා ගන්නලා ගන්න ගෝ කම් ඔන්. මචං වනලා ගන්න කට්ටිය. කොහෙනව ගැම්මට. කට්ටිය ගැම්මට මචං වනලා ගන්න ස්පොන්සර් බයි තරු ස්ටෝර් ඉන්නවා මචං ඩයමන්ඩ් මදි වුණොත් ඈ. පින්වත් උපාසිකාවක් මේකට අපිට එපා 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 විසි විසි කෙලවෙයි ඈ. එපා එපා විසි කටවාපන්. බල්ලෝ කටවාපන් කටවාපන් එපා එපා. මැච් එක ප්ලේ කරමු. ඔහොම ඉන්න අපි එවෝ ටික මැක්ස් කරලා එමු. මේ එවෝ ටික බොක්ස් වලින් ඕපන් කරන්නද නැත්නම් කෙලින්ම මොකද්ද කරන්නේ? අරක කරපන්. මේකෙන් කරකවපන්. අරක කරන්න. අරක කෑලි එක ලාභයි. මොකක්වත් එක්ස්චේන්ජ් කරන්න පුළුවන් නේ බං. මේ අර රෝස පාට ඩයමන්ඩ් ටික එකතු කරගනින් ඈ. ඔව් මං ගාව 800 ගානක් තියෙනවා. ඒ එච්චර තියෙනවද බං? අනේ ඔය ටික මක බෑ විලම්බ. මේ තෝ එක වෙන ඕක හදාගනි. අම්මට සිරි වෙනවා. ඕක හදාගන්න. කරෙත් නෑ බං. ඕක අම්මට කෙලින්ම YT pant එකක් දෙන්නේ. කෙලින්ම YT pant එකක් දෙන්නේ හොඳ වැඩේ. අඩෝ YT pant එකක් නෑ ඕක හදාගනින් අර මගේ බොට් එකෙත් තියෙනවා බං. විසි හදාගනින්කෝ මයික් එක. ඔය ඒකයි P90 එක තමයි බං නැත්තේ. කන් ඇහෙන්නේ නැද්ද බං විසි? ගෝතයෝ. ඕක හදාගනින්කෝ. YT. ඒ මැච් ගැහුවම එනවා. ඒ ඇහෙන්නේ නැද්ද බං? මැච් ගැහුවමද? ඒ ඇහෙන්නේ නැද්ද? ලාවට ඇහෙන්නේ බං. විසි ඕක හදාගනින්කෝ. ඔව්. මොකද්ද වෙලා තියෙන්නේ? ඔය උඹ ආ සුරු සුරු ගානවනේ. දෝංකාර දීලත් ඇහෙනවා සුරු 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 ගානවා. පොඩි මේ ස්ටෝර් එකෙන් මේ ස්ටෝර් එකෙන් ගමුනේ කෑලි. දැන් හරිනේ. දැන් හරි. මේ ස්ටෝර් එකෙන් ගමුනේ බං කෑලි. එපා එපා. ඒකට අර ටිව් එක ලාභයි. ලක් රොයල් එක කරකවපන් ඒකෝ කට්ටිය. එකක් තවත් 150. එකක් කීයෙන් දෙන්නේ ඩයම? බලහන් ඔය ගණන් හදලා බලහන් ඔය නැත්තම් නිදහස් කිය. එච්චර නටන්න ඕනේ නෑ. 700 මේ ටෝකන් තියෙනවද බලපන්. වොලට් එකේ. මොනවා? 700 700 ටෝකන් තියෙනවද කියලා බලපන් වොලට් එකේ. 700 ටෝකන්? ආ ඔව්. ආ එහෙම තිබ්බොත් බොක්ස් ගන්න එක ලාභයි බං. අයිටම්ස් ද ගන්න ඕනේ මොනවාද අයිටම්ස් නේද ගන්න ඕනේ? යුනිවර්සල් ටෝකන් නේ? නෑ නෑ බං. නෑ බං. ඒක 600 ටෝකන් තියෙනවා. 600 ටෝකන් තියෙනවා. ඩිස්කවුන්ට් කූපන් බං. 600 කූපන් තියෙන්නේ. 700 තියෙනවද? 700 නෑ. 2350 තියෙනවා, 1500 250, 3600 තියෙනවා. 600 තියෙනවා. 600 3000ට ආ ඒත් කමක් නෑ. ආ ඒත් අවුලක් නෑ නේ. පොඩ්ඩක් ඉඳන් බලන්න. ඔව් අවුලක් නෑ ඉතින් කොහොමද කොහොමද උඩ 1000 කෑල්ලක් මට 1000 කෑල්ලක් වගේ වැදුනොත් නෑ පළවෙනි පාර එහෙම ගණන් 3000. අප්පුඩියක් ගහනවා මචං. මේ අපි මෙහෙම ගමුනේ ස්ටෝර් එකෙන් ගමුනේ. නටනවලු. මෙහෙම ගමු නේද ගයිස් 3000ට. ඩයමන්ඩ් 3000ට. ඔව් 3000 ඒ කියන්නේ 2400ට ගන්න පුළුවන් බොක්ස් ඉඳන් බලන්න. කීයක් ගන්න ඕනද? එකක් 40යි නේ. 60ක් ගන්න පුළුවන්. 800යි 60ක් 60ක් ගන්න පුළුවන්. ඔව් 60ක් ගන්න පුළුවන්. දැන් 60න් ඒ කියන්නේ 2400 241කට වඩා එයි නේද කෑලි? 60න්. 60න් ඩයමන්ඩ් 2050යි යන්නේ. 2050යි මේ 60කට නෙමෙයි 60කට වැඩිය ගන්න පුළුවන් බං. මොකද්ද? කීයද එකක් බොක්ස් එකක් 30යිද? 40යිද? බොක්ස් එකක් බං 40යි. 40යි කියන්නේ 400යි 800යි 2000යි 2400යි 2800යි 2800යි 75ක් පුළුවන්. 3000ට. ඔව්. අවුලක් නෑ පාඩු නෑ. මං හිතුවේ 2400 ඩයමන්ඩ් 2400ට ඩයමන්ඩ් 2400 එතකොට යන්නේ ටෝකන් 75ක් පුළුවන්. මචං ඒ ශ්වාස් කුරුබුරුස් චිස් බිස් බුස් ගාලා මචං 1000ක් ආවොත් කොහමද? ඈ? මචං ආදරණීය ඉල්ලීමක් තියෙනවා YouTube channel එකේ subscribe button එක මචං ටච් වෙලා නැතුව ඇති. කට්ටිය සටස් ගාලා බලන්න. ඕල් බෙල් අයිකන් එක ඕල් දාගන්න. අපේ මේ අර කලින් channel එක නෙමෙයි මේ අලුත් channel එකක් ඔයාලා හිතාගෙන ඇති ආ ඒක කියලා නෑ මේ වෙන channel එකක්. අපේ ලොකු channel එකේ live දාන්න බෑ access අයින් වෙලා තියෙන. මේකෙන් තමයි අපි දැන් දිගටම live දාන්නේ. ආදරණීය ඇරයුමක් කට්ටිය 18500 කරමු subscribe. Subscribe 20000 දී අපි සුපිරි giveaway එකක් දෙමු guys. එහෙනම් ඕපන් කරමුද කොල්ලනේ? ඕපන් කරා ඈ. ගත්තද? මේ දෙකෙන් 270යි බං ආවේ. වැදපල්ලා. 270යි. ලාභයිද? 270ක් ආවද? ඔව්. 270ක් කියන ඉතින් නිදහස් මොන කරලා බලන්න. ලාභයිනේ. 2400කටනේ අවුලක් නෑ ලාභයි. 240 ගන්න පුළුවන්. ඔව් රුපියල් 30ක් ලාභයි. රුපියල් නෙමෙයි ජෙම් 300ක් ජෙම් 300ක් ලාභයි. ජෙම් 300ක් විතර ලාභයි. තව එකක්. අම්බෝ නිකන් අපේ අම්මා පොලේ ගිහිල්ලා වගේ බා. මචං ඒ ස්වාස් කුරුබුරුස් ජිස් බුස් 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 මචං හරි දැක්කනේ ඩයමන්ඩ් 300ක් ඩයමන්ඩ් 300ක් කලින් ලාභ වුණා. දැන් මචං ඩයමන්ඩ් 200 ගණන් ලාභ වුණා. හරිද? 262ක් ආවා. හරිද? 262ක් ආවා. ඔව්. තව එකක් ගන්නද? දෙවෙනි එකෙන්. ගන්නද? ඒත් වාසියනේ. ඒත් 20 ගාණක් ඒ කියන්නේ මචං YouTube එකේ ඉන්න සෙට් එක සබ්ස්ක්‍රයිබ් බටන් එක ඩෝන් ගාලා සබ්ස්ක්‍රයිබ් කරමු 18500 කරමු සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක මචං කැරකෙනවා මෙහෙම සඩපට ගාලා ඈ වාසි ඈ අපේ කොල්ලෝ ටික සුපිරි. මචං සබ්ස්ක්‍රයිබ් 18500 කරමු. ඔන්න මචං ඕපන් කර 272ක් ආවා. ආ එහෙම කරන එක වාසියම ඩිස්කවුන්ට් කූපන් තියෙනවා නම් ඈ නැත්තම් පාඩුයි. තරු ස්ටාර්ස් නැද්ද කියලා චුට්ටක් බලන්න තරු. ඇහෙන්නේ නෑ. තරු බලන්න. අරු ඇහෙනවද? ඇහෙන්නේ නැද්ද මාව? සඳුවා දුරින් බං ඇහෙන්නේ. දුරින් මයික් එකට කට තියලා කතා කරොත් ඇහෙන්නේ. අන්නේ. මොකද කිව්වේ? 290ක් ආවා 290ක් ආවා 290. ඈ? යකෝ ඒක වාසිනේ බං. අරේ ඒක ඔබ ඩිස්කවුන්ට් කූපන් කියන එක ෂුවර් නේද? ආ. 2400 නේ යන්නේ? ඔව්. 3000 ඒවා දීලත් දන්නෙත් නෑ 290ක් ආවා කියන්නේ. නෑ නෑ නෑ. මේ ඇති වෙයිද බං? මදිද බං? තව කීයක් තියෙනවද? තියෙනවද? ඔව් වැඩි වෙන්නේ නෑ බං ගණන්. තව 281ක් ආවේ 281ක්. මේ අහනවකෝ. මේ ඈ? ටෝකන් කීයක් තියෙන්නේ කියලා බලන්නේ කොහොමද බං? පලයන් අරකට. මේ එකට. ගන් වලට ගිහිල්ලා 1400 ගාණක් තියෙනවා. ආ ඇති දෙකක් මැක්ස් ගන්න ඇති. 6 තියෙන දෙකක්. තියෙනවා. Thank you අනේ තරු. කීයක් තියෙන්නේ? 1400 ගාණක් තියෙනවා. තව ගමුනේ. ආ අපෝ පුළුවන්. දෙකක් මැක්ස් කරගන්න දෙකක් පුළුවන්. මැක්ස් කරන්න පුළුවන් ලෙවල් 5 තියෙන දෙකක්. නෑ 6 තියෙන දෙකක් කරලා ඉඳපන්. ඔව් නේ. තව අරගමු, තව අරගමු, කරලා ඉඳන් මං කියන්නේ. මේ ඔහොම ඉඳන් කොල්ලෝ කියනවා බොක්ස් 10 10 ඕපන් කරන්නලු අරගෙන. බලමු ඒකත් කරලා. 10ද? හරි. එතකොට ඉතින් කූපන් වැටෙන්නේ නෑ නේ බං. නෑ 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 75ක් අරගෙන නෑ නෑ 75ක් අරගෙන 10 10 ඕපන් කරනවා. අරගෙන හරි හරි. ඒස්වාස් ගුරුබුරුස් ජිස්බිස් බුස් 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 ගාලා ජිරිවිරිස් ජුකුස් ජුස් ගාලා මචං එන්න ඕනේ 10 කෑල්ලක් ඈ. ජුස් ගාලා පොතේ හැටියට. පොඩ්ඩක් ගියාම 10 යකෝ 10 කෑල්ලකට 34ක් ආවා බලම්ලෝ. 10 කෑල්ලකට 34ක්. මොකක්? ඉතින් 40ක් එන්න ඕනේ හරනම් ඔව් ඉතින්. ඒකනේ ඉතින් බං අවුල. 36 යාව ඒක හරියන්නේ නෑ ඔක්කොම ඕපන් කරා මචං. 202ක් ආවා බං. ඒ 202ක් ආවා ඕයි. ඈ ඈ? 202ක් ආවා. නෑනේ. එපා බං. ඔව්. පාඩුයිනේ ඉතින්. මූට ට්‍රැක බං. ඒ සට ට්‍රැක බං. මම බැලුවේ එක බොක්ස් එකේ 200ක් ආවා කියලා. ආ දැක්කනේ ඔය කියන ඒවා ඒ වෙලට කරන්න එපා. ඔව් ආ. මේ මේකේ බං අර 300 මේ කාඩ් තියෙනවා 600 ඩිස්කවුන්ට් අම්බානකට ඈ. සිරාට තියෙනවද ගොඩක්? එහෙනම් කරන් කරන්. එහෙනම් ඉතින් කරපන්. 267ක් ආවේ. ඒ මං ආතල් එකට කරකවනවා වගේ ඇතිද බන්ද බන් දැන් නම් 271ක් ආවා. ඇති වෙයි බං. ඈ? ඇති වෙයි නේ මම නම් පොඩ්ඩක් හදලා බං. නෑ මුලින් 240ට වඩා එනවා නම් කිසිම අවුලක් නෑ. 280 ආවා ආවා වැඩිපුර ආවා. දැන් ඔක්කොම කීයක් තියෙනවද කියලා බලමුද? ආතල් ගොඩයි ඈ. 2498ක් තියෙනවා ඈ. අම්මට කඩු යනවා. කඩු යන කලින් ඕක පලයන්. එහෙනම් මචං අර හයේ චෝටේ ලෙවල් 8ටත් දැම්ම ඒක බං. ඔක්කොම මැක්ස් කරන්න ඕනේ මේ බොයිස්. කට්ටිය ඔක්කොම අයියා YouTube channel එකේ බලන්න subscribe button එක subscribe කරලා නැතුව ඇති මේ ඉන්නේ gaming සඳු channel එකේ නෙමෙයි. ඒකේ අපිට live දාන්න බෑ. YouTube එකේ live access අයින් කරලා ඉතින් අපි මේකෙන් තමයි live දිගටම දාන්නේ. ඉතින් ආදරණීය ඉල්ලීමක් කට්ටියම subscribe කරලා bell icon එක all දාගන්න. දැම්ම කට්ටිය අපි subscribe 18500 කරමු. දවසේ ටාගට් එක subscribe 1000යි. අද පුළුවන් නම් 19000ක් කරන්න. ඔයාලත් සතුටින් මාත් සතුටින්. හරිද? එහෙනම් guys අපි ඒ ගන් ටික මැක්ස් කරන්න යන්නේ. මුලින්ම මැක්ස් කරන්න ඕනේ මොකද්ද? අපි මුලින්ම පිළිවෙලට එමු මචං. AK එක මැක්ස්, ස්කා එක මැක්ස්, MP40 එක මැක්ස්, M1014 එක මැක්ස්, XM8 එක මැක්ස්, UMP එක මැක්ස්, ෆාමස් එක මැක්ස්, මේ පැත්තෙන් MP5 එක මැක්ස්, මේ පැත්තෙන් දෙකේ සොටිය මැක්ස්. හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් M41 එක මැක්ස්, මේ පැත්තෙන් ෆිස්ට් එක. හරිද? අපි මුලින්ම එනම් ෆිස්ට් එක මචං අප්ඩේට් කරන්නයි යන්නේ. හරිද? මේ YouTube ඉන්න කොල්ල කෙල්ල සෙට් එක මචං සබ්ස්ක්‍රයිබ් බටන් එක ඩෝන් ගාලා බලන්න. කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක වෙලා ඇති. කට්ටිය ඔන්න බොයිස් අපි සබ් ඔන්න මචං ෆිස්ට් එක මැක්ස් කරා. හරිද? ෆිස්ට් එක මැක්ස් කරා මචං ගැම්මක් තමයි. හරිද? ඊට පස්සේ AN94 එක. අපි AN94 එක ඔන්න 6 දැම්මා. ඊට පස්සේ අපි මැක්ස් කරමු. මේ කෑලි ටික නම් කැරෙන්නම් මදි වෙන සීන් එකක් තියෙන්නේ ගයිස්. හරිද? ඔන්න බොයිස් AN94 එකත් හරි. ඊට පස්සේ මේ පැත්තේ තොම්සන් එක මැක්ස්. මේ පැත්තෙන් මචං අපි ලෙවල් 8 දාමු මචං. ලෙවල් 8 දාමුනේ දිග සොටිය. මේක 8 දානවද කට්ටිය කමෙන්ට් එකක් දාන්න ගයිස්. 8 දානවද කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ඒක අන්තිමට දාමු. ඒක අන්තිමට දාමු නේ. දැන් අඩේ ඉෂාන් පෙරේරා බැංක් එකෙන් මචං සුද්ද රෙස්පොන්ස් එකක් නෑ අද සැටර්ඩේ. චූට්ටක් ඉවසන්න වෙනවා පැටියෝ ඈ. අර ඔයාගේ කේස් එක මට මතකයි ඔයා ටෙලිග්‍රෑම් එකේ මැසේජ් එකක් දාව මල්ලි නේද? මේ බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එක ගයිස්. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එක. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එක. ඈ බං. කඩලා තියෙන්නේ. රෝස එක එකයි නේ මේව කරලා තියෙන්නේ. අප්ඩේට් රෝස කරලා එක ඊයේනේ බං බ්ලොග් ගත්තේ. අප්ඩේට් කරලා නෑ බං. ඊයේනේ ගත්තේ. එකයි අප්ඩේට් කරලා තියෙන්නේ බං. මේ කොල්ලෝ එපා එපා කියන. එකයි තියෙන්නේ ඉතින්. ග්‍රෝස් එක දාමු, ග්‍රෝස් එක දාමු, ග්‍රෝස් එක දාමු. ඒ අවුල් වගේ නිකන්. ඈ ඒක අවුල් වගේ. ඩාලුවා. නෑ නෑ. ඒස් වගේ ඒස් වගේ ඒස් වගේ. හරි තව ටෝකන් ඕනේ ගමු. දැන් වැඩි වෙයි කිව්ව එක කවුද? ඕක හැරෙන්නම් මදි බං මම දන්නවා. උඹලට පිස්සු. ඒක තමයි. උඹලා මේ ලෙවල් දැන් 2000 දැන් 2250 තියෙන්නේ බං 400යි 2000යි 2400 2000යි 50යි. ඒක අවුලක් නෑ නේද? එකක් නියම කරලා ලාභයක් එනවා. 1650ට කීයක් දෙන්නේ කියලා බලමු. 192ක් ආවා ලාභයිනේ. එනහම් බලන්න. ලාභයිනේ ඉතින්. 1650. ඔව් නේ. 300 ගණන් ලාභයි. ඔව් ඔව්. 180ක් ආවා ලාභයි. ලාභයි. අද 1500ට බං. 1500යි කියන්නේ 400යි පාඩුයි 800යි 1200යි 35ක් වගේ. 35යි. ඒකත් ලාභයි බං. බලමු ඇයි? මොකද? ඩයමන්ඩ් නිකන් එනවා යනවා පේනවා විතරනේ බා. කීයක් ටොප් එකක් ගහලා? මේකත් මැච් කරා ගයිස්. අම්මට බ්‍ර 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 මදි වෙනවා දැන් ඩයමන්ඩ් මදි වෙයිද මන්ද බං බොයිස් ඩයමන්ඩ් මදි වෙයිද බං? ඒ හික්කඩු කියන්නේ බං. ඈ කවුද? ජෙම් ටික වගේ. අයියෝ. මොනවද මුන් කියන්නේ? ඒ මොකද උනේ? MP5 එක කැඩුණ ගියාම මගේ අතින් මං ඒක බලන්න ගිහිල්ලා. කැඩුනා? ඔව් ලෙවල් එකක් අප් වුණා. ඈ? අයියෝ බං. හොඳ වැඩේ උඹට. දන්නේ නැති වගුල් කරන්න යනවා. අයියෝ. ගහනවද MP5? ගහනවා සාමාන්‍යයෙන් ගහන්නේ YT ගහනවා. සී දන්නේ නැතුව ඔබන්න ගියා බං. මොකද්ද වෙන්නේ? ආ ගියා. ඩයමන්ඩ් 850ට මචං කෑලි 114ක් ආවා ලාභයිනේ. ඔව්. ලාභයි ලාභයි. 88ක් ආවා ඒත් ලාභයිනේ. 500ට. අර කූපන් ටික ඉවර කරනවා බං ගැම්මට. ඔව්. ඉතින් බං අර ලක් රොයල් එකෙන් අරගෙන මම නම් කියන්නේ ඊට ලාභයි බං. ඉතින් උඹලා කියන්න බෑ. ඉතින් උඹලානේ දැන් කිව්වේ. නෑ ඕකත් ලාභයි. අරකේ ලක් එක තිබ්බොත් එහෙම පට්ටම ලාභයි. ලක් එක තිබ්බේ නැත්තම් කෙලින්ම කෑලි 150. අපි මට නැතිම දේනේ බං. ලක් එක තිබ්බේ නැත්තම් ඒත් ලාභයි. මට නැතිම දේ. අන්න සලෝමි ඔය එකේ කාඩ් එකට බඩු හරිලා. ඈ සලෝමිගේ නෙමෙයි මගේ වොලට් එකට මේ පාර නම් වැඩේ වුණේ. සරෝගේ වොලට් එකේ නේද මේ කාඩ් එකේ මචං ට්‍රාන්ස්ෆර් කරගන්න බැරි වුණා. මේ පාර මගේ එක තමයි වැඩේ ගියේ. මචං YouTube ඉන්න සෙට් එක ආදරණීය ඉල්ලීමක් අපේ ලොකු YouTube channel එකේ ලයිව් දාන්න විදියක් නෑ. ඒක ලයිව් ඇක්සස් අයින් කරලා තියෙන්නේ. අපි මේ channel එකෙන් තමයි දිගටම ලයිව් දාන්නේ. ඉතින් ඔයාලගේ සපෝට් එක ඕනේ, සහයෝගය ඕනේ. ඉතින් වැඩි ඒ කියන්නේ උඹලා මාත් එක්ක ඉන්නවා හැම ඕනම වෙලාවක. ඉතින් මං ඔයාලට කිව්වේ නෑ මෙහෙම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මං කතන්දර කියන්න ගියේ නෑ. මට ඒ channel එකේ ලයිව් දාන්න බෑ YouTube එක ඇක්සස් අයින් කරලා. ඉතින් අපි මේකෙන් දානවා. වැටුණත් මචං ආපහු නැගිටින්න මචං ඕවා සාමාන්‍ය ඒවා. ඉතින් කට්ටියම subscribe පාරක් දාලා සපෝට් එකක් දෙන්න. ඔව් ඕවටත් වීඩියෝ හදනවා. ඉතින් ඒක නිසා channel එක මචං ලොකු අකරතැබ්බයක් වෙලා තියෙන්නේ. මං ඒක කියන්න යන්නේ නෑ. ඒක හදාගමු අපි. හරිද? එලකිරි ගයිස් මෙතනින් මොකද කරන්නේ? තව කෑලි ටිකක් ගමු. තව මොනවද මැක්ස් කරන්න තියෙන්නේ බලාගෙන ඉමු. මේක UMP හරි මේ ටික කෑලි අරන් ඊට පස්සේ බලාගෙන. ඔව් මේක හරි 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 දිග සතිය දාන්න තියෙනවා. වුඩ් පෙකර් එක දැම්මද? වුඩ් පෙකර් එකයි ග්‍රෝස් මේ අර දිග මේකයි විතරයි දාන්න තියෙන්නේ. අම්මට. ඒ ජෙම් ඉතුරු වුණොත් එහෙම අර ඒ G18 එක තාම දීලා නැද්ද බං? එව්වා ඒක දෙන්නේ අර E badge එකට බං. ඒක දෙන්නේ නෑ. අඩ ඒක කැත තියෙන්නේ. ඒක ඉවෝ ගන්න නැත්තේ. ඒ දෙකයි බං තව තියෙන්නේ. ඔව්. සිරා ඇති කෑලි. අනේ මට M60 තමයි වාසි වා. ගහන්නෙත් නෑ මට පට්ට ලස්සනයි. උඹ කියන හින්දා අපි අරකින් කරකමුද බං? එකක් අර ගහන් බලන්න ලක් එකක් තියෙන තියෙයි. 1500 කොහොමත් දෙයක් ඉන්නවනේ බං. මට නැතිම දේ හොඳේ. මෙහෙමයි පාඩු වෙන්නේ නෑ. සාමාන්‍ය විදියට හරි ලාභයක් හරි තමයි වෙන්නේ. 135 වැඩි කිරීම 50. ඩයමන්ඩ් 6000 ගාණක් යනවා බං. එතකොට යන්නේ මචං. 6750ක් යනවා කෑලි 150ක් එන්න. නෑ නේ. ස්පින් 50කින් බං එන්නේ. ඔව් ඉතින්. ඒක තමයි. එච්චර යනවද බං? ඈ? ස්පින් 50කට ස්පින් පහක් ඈ ඔය 100 ගාන. ආ ඔව් එතකොට ඕකෙන් 10 1350 නේ. 1350ට කෑලි 50 කවුලුකුත් නෑනේ මේ ලස්සන ආවොත් එහෙම. ඔව් ඒ තමයි. කලින් ආවොත් එහෙම මං මේ ඒ හින්දා එකින් එක අර පහේ තුනේ කෑලිත් එනවනේ බං. ඔව්. හරින්න බෑ ඉතින් 1350ට බං කොහොමද ගේම් 150 ලාභයිනේ බං. ඔව්. ගේම් 150 කොහොමත් ලාභ. අම්මට. වාසි වාසි. කෑලි 150යි ඔව් කෑලි 170ක් විතර ආවා මං හිතන්නේ. දැන් අපිට දාන්න තියෙන්නේ ග්‍රෝසර් එකද? මොන ගන්න එකද ආවේ? UMP. තියෙන එකක් බං ආ ඉතින් ඔක්කොම තියෙනවා. ආ ඒක මෙය කරා. එක්ස්චේන්ජ්. තව ඒවට හම්බුණා නේ ග්‍රෝසර් එකටත් හරි ඒක හරි. ෆුට් බ්‍රේක් එක දැම්මා. ෆුට් බ්‍රේක් එකක් දැම්මා ගයිස් හරිද? දැන් බලන්න. ඒ මැක්ස් කරාද? ඔව් දැන් තියෙන්නේ මචං මැක්ස් කරන්න. ඒ ඉමෝට් එක වාසිය. අර දිග සොටිය විතරයි තියෙන්නේ. ඒ දිග සොටියත් අප්ඩේට් කරාද බං? ඒව ලටර දාන්න නේ ඒක තියෙන්නේ. මේක 700ද ඔය කෑලි? ඔව් දිග සොටිය විතරයි ඕනේ බං. දිග සොටිය විතරයි ඕනේ ගයිස්. ඒක මැක්ස් කරනවද? දිග සොටියත් මැක්ස් කරනවද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න බොයිස්. ඔය ටෝකන් බොක්ස් ගන්නවට වඩා ලාභයි ජෙම් 10 ටෝකන් ඕපන් දීලා ගන්න එක කියලා දානවා. කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න බොයිස්. සබ්ස්ක්‍රයිබ් බටන් එක කට්ටියම බලමු චැට් එකේ ඉන්න ඔක්කොමල්ලා බලමු බොයිස්. මේක අලුත් චැනල් එකක් ඔයාලා ලොවෙත් සබ්ස්ක්‍රයිබ් කරලා නැතුව ඇති. ආ මේ ඔයාලට කියන්න බැරි වුණා බොයිස්. ඔයාලට මේ අර බනි බන්ඩල් එක යන්න තවද තියෙන්නේ. බොයිස් බනි බන්ඩල් එක ඔයාලට ෆ්‍රී ඕනේද? බනි බන්ඩල් එක ෆ්‍රී ඕනේද? බනි බන්ඩල් එක ෆ්‍රී ඕනේ කට්ටිය මේකට ජොයින් වෙන්න මචං. බනි බන්ඩල් එක ෆ්‍රී දෙනවා. මෙන්න මේ WhatsApp channel එකට ජොයින් වෙන්න බොයිස්. බනි බන්ඩල් එක ෆ්‍රී දෙනවා ඔයාලට මේ අරක ඉවර වෙන්න කලින් ඈ. බනි බන්ඩල් එක යන්න කලින් ඔන්න ඕක හරි කට්ටිය අරක ඕනි කියලා දානවා. බනි බන්ඩල් එක ඕන සෙට් එක ඔන්න ඔය WhatsApp channel එකට දැම්ම ජොයින් වෙන්න. ආයේ පස්සේ පසුතැවෙන්න එපා. පස්සේ පසුතැවෙන්න එපා මචං. පින් කරා මචං ලින්ක් එක කට්ටිය ජොයින් වෙන්න. තව කෑලි කීයක්ද ඕනි කියලා බලමුද? බලන්න. කෝ බං ඒක? මේ තියෙන්නේ guys. ඒකට කෑලි 600යි ඕනේ මචං. කෑලි 600යි ඕනේ. ඔයාලා කොයි විදියටද කරගන්නේ කියන්නේ? එක්ස්චේන්ජ් කරාද උඹ? මුලින් ඔව් UMP ටික. ඔව් ඔව්. ආ එහෙනම් අවුලක් නෑ. අරගෙන්ම කරකවහන්. ලක් රොයල් එකේ. ලක් රොයල් එකෙන් කරකමුද ගයිස්? ඒක වාසි බොයිස් බනි බන්ඩල් කිව් අවේ එක ඕන කට්ටිය මචං WhatsApp එකට ජොයින් වෙන්. අද කිව් අවේ දෙනවා අම්බානෙකට. අද ලයිව් එක ඉවර වෙච්ච ගමන් මචං වෙච්ච කට්ටියට තමයි දෙන්නේ. මුලින්ම ජොයින් වෙච්ච කට්ටියට තමයි ආයේ පස්සේ පසු තැවෙන්න එපා. අද දවසේ මුලින්ම ජොයින් වෙච්ච සෙට් එකට තමයි හම්බෙන්නේ. පස්සේ පසු තැවෙන්න එපා. ජොයින් වෙලා ඉන්න අයත් අපි මේකෙන් කරකමුනේ. ඒව වෝල්ට් එකෙන්ම. කොහමද මුලින් ආවොත් එහෙම? සුල්තාන් සීන් එක කරකවමු මචං. කොහොමද ස්පින් මේ 35 40කින් විතර ආවොත්. මෙන්න මේකෙන් ආවොත් කොහොමද ගයිස්? එන්නේ නෑ මං දන්නවා. මේකෙන් එනවා බං ලොවෙත් එනවා බං. දන්නවනේ ඉතින්. ආ ඉතින් කෑලි 150යි වාසි දන්න. යකෝ ඕවා ඉතින් පුරුදු වෙන්න කරකවන මේ තව කරකමු නේ ගයිස්. තව කරකමු නේ. මට කියන්න 100 ඔහොම හතර පාරක් කරකන්න ඕන. ඒ ලස්සන බං ආසාවට එන්නේ නෑ බං. UMP මයි එන්නේ. සුල්තාන් සීන් එකේ බොයිස් ආ ඉවෙන්ට් උත් තියෙනවා ඩයමන්ඩ් මදි වෙන සීන් එකක් තමයි තියෙන්නේ බං. ආ ඔව් නේ. උඹ කීයක් ගියා ඩයමන්ඩ්? 50,000 බං 56,000. ඔක්කොම අම්මට 50,000ක් මදිද බං? සෑහෙනම අවුල. අවුල කියන්නේ බරම. අඩෝ කෑලි 154 කොත් වුඩ් එකේ ඉතුරු වෙලා නේ බං. ඒක එක්ස්චේන්ජ් කරාද කියලා. ඒ බං ඒ ඊවා ඉන්නේ නැද්ද කොහෙදෝ බං? එනවා. අර අතන එක්ස්චේන්ජ් කරන්න ඕන මැක්ස් කරපුවට ගිහිල්ලා. බය කරන්න එපා. මාත් බය වුණා යකෝ. මාත් බය වුණා බං. ඒ ක්‍රෑෂ් වුණා ක්‍රෑෂ් වුණා ක්‍රෑෂ් වුණා ඉඳ බයන්න. හම්බෝ අම්බෝ බොයිස් YouTube channel එක මචං කට්ටියම බොයිස් දඩාස් ගාලා බලන්න subscribe button එක ටච් වෙලා නැතුව ඇති හැමෝම ගොඩක් අයට අමතක වෙලා තියෙන්නේ. subscribe 18500 කරමු guys. 18500 කරමු. කට්ටිය හැමෝගෙම support එකක් ඕනේ guys. කට්ටිය හැමෝගෙම support එකක් ඕනේ ඈ. වෙන්නේ. ඒ මේකකට දාලා ඇහෙන්නේ. නඩන් එහෙම. තව කෑලි 100ක් ඕනේ බං. පුරු ගන්න. පුරු පුරු ආයේ ෆෝන් එක නිසා බං. දැන් හරි. දැන් හරි ෆෝන් එක ලං කරොත් බං ඒක වෙන්නේ. තව කෑලි 100ක් ඕනේ මොකද කරන්නේ? 100යි ද ඕනේ? බොක්ස් එහෙනම් වලින් බොක්ස් ඕපන් කරපන්. ඔව් බොක්ස් මේ කරා. කූපනුත් නැද්ද බන්ද බන් දැන් නම්. කෑලි ආවා. කෑලි 41ක් ආවා. එතකොට 89යි. අනිත් ටික බන් ඩයමන්ඩ් දීලා කරමු. අඩේ ඩයමන්ඩ් බොයිස් ඩයමන්ඩ් 40000 ඩයමන්ඩ් 40000න් වගේ බං කරගත්තා බං ඔක්කොම ටික. අවුලක් නෑ නේ බොයිස්. ඔව් නේ. හතරක් ඔව්. අවුලක් නෑ නේ ගයිස්. මේ බෝගන් පැරෆල් එකයි P90 එක විතරයි ගයිස් ගන්න තියෙන්නේ. ඒ දෙක විතරයි නේ බං. පැරෆල් එකයි P90 එක විතරයි මචං ඈ. හරිද? දැන් ඉතින් මචං. දැන් ඉතින් කතාව තරහ යයි. අරකට තව මාස දෙක තුනක් යයි P90. Guys event එක අපි කරකමු. ඉවෙන්ට් එක කරකමු. ඉවෙන්ට් ඔක්කොම ටික කම්ප්ලීට් කරමු ගයිස්. ඉවෙන්ට් එක ඔක්කොම කරකවමු කොල්ලනේ. ආ N60 gift දෙනවා ගිෆ්ට් දෙනවා මචං ගිව් අවේ දෙනවා. බය වෙන්න බණිය ගන්න කීප දෙනෙක්ට දෙතුන් දෙනෙක්ට මචං අනිවාර්යෙන් සපෝට්. ගරීන එකේ වුණුත් බය වෙලාද කොහෙද දෙන්නෙත් නෑ බං. දැන් තව ටොප් අප් කරපන් කියලාද කොහෙද කියන්නේ බං. ආව් ඉන්න හොඳ. එන්න හෙජ්ජ දාන්න. ආ MP40 තියෙනවද? MP40 ගන්න ඕනද? ඔහොම ඉඳන් බලන්න මං දැක්කේ නෑ. මොකක්? MP40? P90 යි පැරෆල් එකයි. ආ MP40 යි බං. ගන් තුනක් තියෙනවා. ඒ ගන් තුන අලුත් එක. ඔව්, අලුත් MP40 ඉන්නද? ඕවා රිටර්න් වෙනවා බං ඕවා රිටර්න් වෙනවා බය නැතුව. මාසෙ මාසෙ මේ වෙනවා. මාසෙ මාසෙට එනවනේ මචං. ඒ වගේ ද රැග්නරොක්. ඒ වගේ the only P Ragnarok. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම සබ්ස්ක්‍රයිබ් කරමු බොයිස්. 18500 කරන්න බැයිද අද? 18000 බණිය කොහොමද දෙන්නේ? ග්‍රුප් එකට ජොයින් වෙලා ඉන්න කට්ටියට දෙනවා. ඒක ගිව් අවේ එක දෙන විදිය මචං මං කියන්නම් කොහොමද වෙන්නේ කියලා. කට්ටිය බය නැතුව ජොයින් වෙන්න. ඔයාලට ජොයින් වුණා කියලා ඔය චැනල් එකට මචං පාඩුවක් නම් වෙන්නේ නෑ. හරිද? අම්මට ආවා බං එකක් ආවා වාසි. වාසි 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 වාසි. දැන් මචං මේ අපි ගරීන එකෙන් මේක ඉල්ලන්න ඕනේ. හරිද? මේක දෙන්න ගරීනා. මේක දෙන්න ගියවම ගරීනා මචං රැවටිලා මචං අපිට දෙනවා වෙන එකක්. හරිද? දෙයි අපිට පුම්කක්. හරිද? ගරීනා එකෙන්. මේක ඉල්ලන්න ඕන මචං හරිද? මෙන්න මේක ඉල්ලන්න ඕන. තියෙන එක ඉල්ලන්න ඕන. එතකොට ගරීනා රැවටෙනවා මචං හරිද? ගරීනා අපිව තමයි රවට්ටන්නේ මචං. ගරීනා රැවටෙන්නේ නෑ අපිව තමයි රවට්ටන්නේ මචං හරිද? දැක්කනේ තියෙන එකම ආයෙ දුන්නා. ගරීනා මොකද ඔයා? තප්පරයක් තියන් මේ වගේ මේ ටෝකන් වලින්ම ගන්න තියෙනවනේ මේක අපි මේක අරගෙන. එතකොට එක්ස්චේන්ජ් කරලා ඒකෙන් ගන්න පුළුවන් අම්මාට දැක්කනේ බං. එක ස්පින් එකයි. අන්න එහෙම පොඩ්ඩක් මොලෙත් තියෙන්න ඕන ඩීම. ඔව් මොලෙත් තියෙන්න ඕන ගයිස්. හරිද? දැන් මේකෙන් කරපුවා දැන් හතරක් තියෙන දැන් ලක් එක වැඩි නේ බං. ඒක හොඳේ නේම් චේන්ජ් කාඩ් තුනක් ගත්තා මං. ඈ බඩින් බඩ. පව් යකෝ. වරෙන් ගරීනා. ගරීනා ඇයි මේ මෙච්චර පරක්කු කරන්නේ? දීපන් ගරීනා. ගරීනා එහෙම වදින සීන් එකක් තියෙන මේ පාර. මේ මචං ජෙම් ටික කැරකෙනවා විතරනේ බං වෙන්නේ. සීට් එක AC 80 බං. මචං ජෙම් ටික කැරකෙනවා විතරනේ බං. Damage double no protect. එතකොට 200යි 200යි 400යි 440යි. මෙතන 440ක් යනවා. මෙතන 440ක් යනවා. එතකොට අතේ තියෙන 450. එතකොට මෙතන ගන්න තියෙනවා මචං මේ කෑලි දෙකක්. එතන 300 ගාණක් යනවා. තව මදි, තව මදි. බලා ඉන්න කොල්ල කළ සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු, ෂෙයා පාරක් දාමු, සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු බොයිස් ආ. ඩයමන්ඩ් එක කැරකෙනවා විතරයි බං. එක ටිකට දෙන්නත් එපා මං නම් කියන්නේ. ඈ හරි හරි. ඕක තමයි මටත් වෙන්න ඕන වෙලා තිබ්බේ. වැඩේ ගාන්ට වුණා මචං හරිද? කොහමද මුලින් එක්ස්චේන්ජ් කරලා කැරකෙව්වා නම් ආ ඉතින් වැඩක් නෑනේ කතා කරලා. මචං මොලේ පොඩ්ඩක් කල්පනා කරන්න ඕනේ ඈ. හරිද? දැන් මුලින් එක්ස්චේන්ජ් කරලා කැරකෙව්වා නම් වැඩේ ඉවරයිනේ බං. තව තියෙනවා ඉවෙන්ට් ඈ. තව තියෙනවා, තව ටොප් අප් ගහන්න එනවා. මචං ස්පොන්සර් බයි තරු ස්ටෝර්. හරිද? කට්ටිය හෝම් ඉඳපන් මචං. ගන්න එකත් ගත්තා වාසි. අන්න මේකත් ගත්තා කටාන එක. මේකත් හරි. හරි. මේ ඉවෙන්ට් දෙකම කම්ප්ලීට් කරා. දැක්කනේ මචං මොලේ කල්පනා කරන්න ඕනේ. කලින් ජොයින් වෙලා හිටපු අයට අවාසිනේ නෑ නෑ බං ඒක හැමෝටම පොදුවේ දෙන්නේ චුට්ටක් ඉඳහන් බය නැතුව ඉඳහන් චුට්ටක් කට්ටිය. හරිද? මෙන්න මේක ගන්න තියෙනවානේ. මේකට නම් හික්කඩු යන සීන් එකක් තියෙන්නේ ගයිස්. හරි. බණි අරගෙන තියෙන්නේ වෙලාවට. මේකත් අරන් තියෙන කැරට් අලයක් තියෙන ඒ කැරට් අලය ගන්න ඕනේ. වෙපන් රොයල් එකෙත් ඔක්කොම තියෙනවා. ගෝල්ඩ් රොයල් එකත් අරන් තියෙන්නේ. මුලින්ම අපි මචං අපි යන් මිස්ට්‍රි ෂොප් එක පැත්තට යන් හරිද? මිස්ට්‍රි ෂොප් එක පැත්තට ගිහිල්ලා මොනවද ගන්නෙ? මේ හෙඩ් එක අරන් දාමු. ගන් බොක්ස් ටික අරගෙන ඕපන් කරමුද බං? ගන් ස්කින් ඔහුගේ නැද්ද? මේ ගන් ස්කින් ටික ඕපන් කරලා දීමු. උඹලා දන්නවනේ මං ගන් ස්කින් අට එක ගන් ස්කින් ටික මොනවද මේ ඕපන් කරලා දෙන්න. ගන්නත් ඕන නැත්නම් වාසි. වාසි මචං. මේ කාර් එක අරන් දාන්න ඕනද ගයිස්? කාර් එක අරන් දාන්න ඕනද? කට්ටියම කමෙන්ට් එකක් දාන්න ගයිස්, කාර් එක අරන් දාන්න ඕනද? අර ගන් තුන ගන්න අර ටෝකන් වල තියෙන මොන ටෝකන් වලද බං? සඳු ඒකේ කෑලි උඩ 10 සැරයක් ඔබල ස්පින්. ඕනේද එපාද ගයිස්? ඒ මේ මයික් එක අවුල් බං සුරු සුරු ගානවා කාගේ හරි. මගේ නේ මං මයික් ඔෆ් කරන් හිටියේ. මගේ වෙන්නද? මං හදා. පෙට් ස්කින් ආව වැඩක් නෑ නේ. මේකත් වැඩක් නෑ. අය ග්‍රැනයිට් එක ගත්තා නෑ හරි ග්‍රැනයිට් එක. වෝල් දෙකක් තියෙනවනේ. ආ ඒක ඕන් බං. ආ මේක තියෙනවා ගන්න. හරි නේද ගයිස්? ඒ ඉවෙන්ට් එකත් කම්ප්ලීට් නේ බං. වෙන නෑනේ මොකුත් නේද? ආයේ නෑ නේ. හරි නේද ගයිස්? ඒ ඉවෙන්ට් එකත් හරි නේ? කට්ටිය කමෙන්ට් එකක් දාන්න ඒකත් හරි නේ. මචං මැසේජ් එකක් දාන්න තිසර ටෙලිග්‍රෑම් එකට මැසේජ් එකක් දාන්න කන්ටැක්ට් සපෝට් එකට. මේකේ මේ ඔක්කොම අරගෙන තියෙන්නේ. මේකෙත් ඒ ඔක්කොම අරගෙන තියෙන්නේ ඒවා වෝල්ට් එකත් හරි. දැන් මේක තමයි ගන්න තියෙන්නේ නේ. මේක ගමු නේද ගයිස්? මේක ගමු නේද? මේක ගමු නේද කොල්ලනේ? මේ YouTube ඉන්න සෙට් එක සබ්ස්ක්‍රයිබ් බටන් එකට ඕන් ගාලා ටච් කරමු. ඔයාලා ගොඩක් අයට අමතක වෙලා තියෙන්නේ. මට මේ දැන් ඩෑෂ්බෝඩ් එකේ පෙන්නනවා නන් සබ්ස්ක්‍රයිබර්ස්ලා ගොඩාක් මචං ලයිව් එක බලන් ඉන්නවා. හරිද? ඉතින් කට්ටියම මචං සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සපෝට් එකක් දෙන්න හැම කෙනෙක්ම ගයිස්. ආ. හරි අපි මේක කරගමු මචං. බලන් ඉන්න කොල්ල කෙල්ල සෙට් එක මචං ලයිව් එක ලයික් එකක් දාමු කට්ටියම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ගයිස්. කට්ටිය ඔක්කොම සබ්ස්ක්‍රයිබ් කරමු. දැන් කරකවපු ටෝකන් වල තියෙන ගන් තුන ගන්න. මොකද්ද බං දැන් කරකවපු මේ ටෝකන් වල ගන් තුන? ඔයාලා කියන ගන් තුන මොකද්ද ගයිස්? මොකද්ද අප්පා ඒ ගන් තුන? ගන් තුන? මේ ඉමෝට් එක ඕනද ගයිස්? කට්ටිය කමෙන්ට් එකක් දාන්න මේ ඉමෝට් එක ඕනද කියලා. ආ අර EC80 තියෙන කෑලි වලින් ගන් තුන තියෙනවනේ. මොකද්ද බං? අර AC80 එක කැරකුවේ දැන්. මේවද බං? AC වලින් ගිහිලා අර ගන්න තියෙන කටාන එකක් එහෙම ගත්තේ. AC80 නෙමෙයි අර අනිත් එක ඇතුලේ. ඒ ගන් ටික නම් ඕනේ නෑ බයි, ඒ වලට බර ගාණක් යනවා. ඕනද කොල්ලෝ දාන ඕන කියලා එහෙනම් ඒකත් ගමු. අඩෝ ඩයමන්ඩ් 56 දැන් ඔක්කොම කවර් කරගත්තා නේ ඒවා. ඔය වැඩිපුරත් ගියා. නෑ නෑ. මෙතන ලක්කාරය මචං ග්‍රුප් එකේ ඉන්නේ. ඔව් සඳුවා ග්‍රුප් එකේ නේ බං. ඒක තමයි. මම. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. ඔක්කොමලා ලයිව් එක ලයික් එකක් දාමු.